නිරෝගිමත් දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හෙළ ඔසු අමා සමග එකතු වෙන ඔයාලට. අද මම කතා කරන්න යන්නේ පැෂන් ෆෘට් එහෙමත් නැත්නම් වැල් දොඩම් ගැන. පැෂන් කීවම හැමෝටම මතක් වෙන්න වැල් දොඩම් පළතුර. ඒ වැල් දොඩමේ ඇති අපූර්ව රස සහ අනන්ත ගුණ නිසා. නමුත් වැල් දොඩම් කොලේ ගුණ සිටින්නේ ඊට වඩා බොහෝ ඉදිරියෙන්. වැටට නැතිනම් අඹ පුවක් වගේ ගහකට එතිලා උඩට ගිය පැෂන් වැලක් තිබුණේ නැති ගෙවත්තක් දැනට දශක 3-4කට කලින් සොයා ගැනීමට නැති තරම්. මේ හැම වැලකම වගේ ඵල හට ගැනීම සිදු නොවුනත් දවස් 365ෙම සරුසාරයට කොළ නම් වර්ධින්නේ නැහැ. නැති ඵලදාවකට අඬමින් නොයිද තියෙන කොළෙන් පවුලේම සෞඛ්‍ය රැක ගැනීමට එදා මව්වරුන් තිබූ දැනුම නම් හරිම අපූරුයි. ඇති නැති පරතරයක් නැතිව හැම නිවසකම සමබල ආහාර වේලක් සැදුණු කාලෙක කොළපාට පලා මැල්ලුම ආහාර වේලේ නොවැරදුණු අංගයක් ගණනය කළ නොහැකි තරමට පලා වර්ග තමුන්ගේ වටපිටාවෙන් සොයා ගැනීමට තිබූ අපූරු හැකියාව නිසාම පලා මැල්ලුමක් සම්බෝලයක් සෑදීම ගෘහණියකට අතිවිශාල කාර්යයක් වුණෙත් නැහැ. පහසුවෙන් සොයාගත හැකි පලා වර්ග අතර මුල් තැනගත් වැල් දොඩම් කොළ රසයෙන්ුත් ඉතාම ඉහළයි. කලවම් පලා හෝ තනිවම මැල්ලුමටද නැතහොත් ලපටි කොළ සම්බෝලයට හැදීමෙන් ආහාර වේලට ලබා දිය හැකි රසයේ ගුණය නෝ එහි ඇති ගුණ ගැනත් ඔවුන්ට මනා දැනුමක් තිබුණා යයි කිව්වොත් මා නිවැරදි. අද වන විට බොහෝ ශාරීරික රෝගවලට හේතුව ලෙස පවසන්නේ පවතින සමාජ ආර්ථික රටාව නිසා මනසට ඇතිවන විඳගත නොහැකි ආතතියයි. විශේෂයෙන්ම සමාජයේ මධ්‍යම සහ ඉහළ පන්තිවල සමාජිකයින්ට මේ ආතතිය අන් අයට සාපේක්ෂව වැඩි බවකුත් සොයාගෙන තිබෙනවා. මේ හේතුව නිසා වැඩි දෙනෙක් නිින්ද නොයාම, ඉක්මනින් කේන්ති යාම, මානසික අතෘප්තිකර ස්වභාවය සහ මානසික බිඳවැටීම වැනි ප්‍රසිද්ධිය සාකච්ඡා නොකරන සෞඛ්‍යම ගැටලු වලින් පීඩා විඳිනවා. මෙවන් වටපිටාවක දිවි ගෙවන්නන්ට පැෂන් කොළ දිව්‍ය ඖෂධයක් වන්නේ එහි ඇති නිින්ද යාම, උත්තේජනය සහ මානසික සහනය අඛණ්ඩව ලබා දීමේ ඇති හැකියාව නිසා. දියවැඩියාව සහ හදවත් රෝග අද පවතින ආහාර රටාව නිසා වේගයෙන් පැතිර යන රෝගයක් වුවද ඉහතින් සඳහන් කළ මානසික ආතතිය ඒ සඳහා ඉන්ධන සකසන රෝගයේ ඉක්මන් කරවන හේතුකාරක. පැෂන් කොළේ ඇති ප්‍රධානම ගුණාංගය ලෙස කියවෙන්නේ රුධිර පීඩනය සහ රුධිරගත කොලෙස්ටරෝල් ස්වභාවිකව අඩු කිරීමේ හැකියාවයි. මේ සමග කරට කර යන වසංගතයක් හා සමාන දියවැඩියාව වැළකීමේ හැකියාවෙන්ද පැෂන් කොළේ සිටින්නේ ඉදිරියෙන්. අඩු ගන්නේ සතියකට වතාවක්වත් පැෂන් කොළ ආහාරයට එකතු කර ගැනීමෙන් මේ රෝග දෙකෙන්ම වැළකී සිටීමට ඔබට හැකි වේවි. රසායනාගාර පර්යේෂණ වලට අනුව පැෂන් කොළේ විසල් පරාසයක විහිදුණු බැක්ටීරියා වෛරසය මර්ධනය කිරීමේ හැකියාවක් තිබෙනවා. එදිනදා ජීවිතයේදී හැදෙන සෙම්ප්‍රතිස්සා කැන්සර් රෝගයට හේතු කරවන සුත්‍රජීවීන්ගේ සිට කොලරාව වැනි භයානක ආසාදන වගේම සුපර්බග් ලෙස හැඳින්වෙන මෙතිසිලින් රෙසිස්ටන්ට් බැක්ටීරියාවට එරෙහි වීම දක්වා දිගු පාරාසයක මේ හැකියාව පැතිරෙනවා. කිසා ගෝතමිය දරුවා සුව කරන්නට බෙහෙතක් සොයන කල්හි තථාගතයන් වහන්සේ ඇයගේ මනස සුව කරනුවස් ඇයට උපදෙස් දුන්නේ නොමල ගේකින් අබහුරක් රැගෙන එන්නට. තථාගතයන් වහන්සේ අද ජීවමානව වැඩ සිටියා නම් දරුවන් නැතිව හඬා වැටෙන මව්වරුන්ට පිළිකාවකින් නොමල ගෙදරකින් අබෑට ගෙනෙන්නට නියම කරන බව නම් නිසකයි. පිළිකාව අද වන විට එතරම්ම බහුල රෝගයක්. පැෂන් ශාක නිස්සරණයේ ඇති අනෙකුත් ප්‍රධාන ගුණාංගය නම් පිළිකා රෝගය වැළැක්වීමට එහි ඇති හැකියාවයි. ඇස් පෙනීම නිරෝගීව පවත්වා ගැනීමට
කොළ සහ කහපාට ආහාරවල ඇති වැදගත්කම බොහෝ දෙනෙක් දනිතත් ඒ සඳහා විශේෂිත හැකියාවක් පැෂන් කොළයට ඇති බව ඔබ දැන සිටියද? අධිරුධිර පීඩනයට අමතරව හදවත් රෝග සහ ඇදුම වෙනි සුවසන ආබාධවලටද ගුණ දෙන වැල්දොඩම් කොළේ ඔප්පු කළ හැකි මිනිසාට අහිතකර අතුරු ආබාධ නැති තරම්. සාමාන්‍ය ජීවිතයේදී දිනපතා ආහාරයට පැෂන් කොළ එකතු කර ගැනීමෙන් අපට ලබාගත හැකි සෞඛ්‍යම ප්‍රතිලාභ අපමණයි. පෝෂණීය ගුණාංග වශයෙන් ගතහොත් ප්‍රතිඔක්ෂිකාකාරක විටමින් A, C, රයිබෝෆ්ලේවින්, නයසින්, යකඩ, පොටෑසියම් අඩංගු පැෂන් කොළය වියලා සකස් කර අද වන විට බටහිර රටවල ග්‍රීන් ටී වශයෙන් ජනප්‍රිය වෙමින් පවතිනවා. නැවුම්ම ගෙවත්තේ නෙලා ගන්නා පෝෂණය ගුණය විනාශ නොවූ පැෂන් කොළයේ අගය අපට නොදැනෙන කාලයක මේ නැඹුරුව මා දකින්නේ නම් දෛවයේ සරදමක් ලෙසින්. එහෙමනම් ඉතින් හෙළ ඔසු අම්මා තුලින් තවත් වීඩියෝවකින් හම්වෙමු. ඔයාලට සුබ දවසක්. තෙරුවන් සරණයි.